පිරිසිදු සීනාරැලි පෙන්වන දහම් සාරි දිරිගෙන සුභායයි දෙවුරම දෙසට හැරි හරි පුදුමය කිවඩින කාල සෙනෙරලි සිරිදෙව් දුවක් මෙන් තෙරණිය පිනෙන් පිරි සනසන විටදි තෙරණිගේ දිවි දහම් ගුණ අනනල රාකීති මහවාන මැද බියෙන් පැන දිනක දිවාඩින විට තෙරණිය මැදින්වාන යන මගවාලක් වති තරුණය පෙරට පැන යුගරැඳියාඳුරු දුරු කරලන ලදසීලෙන් මුදවන්නට හදයි සම්බුදු ගුණදැලෙන් තරුණය මත්ව ඇත්තරාගිනි බැඳිනුලෙන් යුගදිවියකට කළයරයුම බැඳියාලෙන් තෙරණිය පෙන්වමින් හැම කෙනෙ කුටම දායා කිසිවිට වාරදකට ඉඩ කඩ නොමැතනියා හැමලදකටම ලොව අරුතක් මෙහිදී කියා තරුණය මග හරවාය දෙව් රමට ගියා ආලය නිසා තරුණයරා ගිනි බැඳය රාගෙන් බැඳුනි ඔය ඇස්වල රසවිඳය කී පසු තෙරණි කොපමන එඩිබිඳය තරුණය අතට දියගාලවා ඇස්ලොදය සියලුම දෙනාටම තෙරුවන් සරණයි.